ඉතින් ඉදු බ්‍රෝල්ගේ YouTube channel එකට ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා. ඉතින් සෑහෙන කාලයකට පස්සේ තමයි මම මේ විදිහට වීඩියෝ එකක් ගේන්නේ. මීට කලින් එහෙම නැත්නම් මීට අවුරුද්දකට විතර කලින් ඇත්තටම වීඩියෝ එකක් දැම්මා ADOBE Premiere Pro වල පුංචි ලෙසන් එකක් කරලා මේ ADOBE Premiere Pro වල ඉන්ටර්ෆේස් එක ඔයගොල්ලොන්ට හඳුන්වලා දීලා පුංචි වීඩියෝ එකක් කරා. ඉතින් ඒ වීඩියෝ එකේ දෙවෙනි කොටස සහ ඉතිරි කොටස් ටික තමයි මම මේ විදිහට ගේන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් අද ඉඳලා මම මේ Premiere Pro series එකේ අනිත් එමත මේ Premiere Pro වල ටියුටෝරියල් වල අනිත් වීඩියෝ ටික තමයි ගේන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් අද මේ විදිහට දෙවෙනි වීඩියෝ එක මම ගේනවා. ඉතින් ඔයා පළවෙනි වීඩියෝ එක බැලුවේ නැත්තම් දැන් ඒක උඩින් වැටෙනවා. ඔයාලට පුළුවන් මේ link එක ක්ලික් කරලා ගිහිල්ලා ඒ වීඩියෝ එක බලන්න. ඉතින් Premiere Pro ගැන කියනවා නම් සරලවම මේක වීඩියෝ එඩිටිං software එකක්. ඉතින් මේක ගොඩක්ම වර්තමානය වෙනකොට ගොඩක්ම ප්‍රොෆෙෂනල් මට්ටමේ වීඩියෝ එඩිට් කිරීම සඳහා තමයි පාවිච්චි කරන්නේ. දෙවෙනි ටියුටෝරියල් එක මම මේ විදිහට කියනවා. ඉතින් දිගටම එකතු වෙලා ඉන්න ඉදු බ්‍රෝල්ගේ YouTube channel එකත් එක්ක මම subscribe කරලා නැත්නම් ඉතින් මගේ මේ වගේ වීඩියෝස් තියෙනවා Photoshop tutorial ඒ වගේම Arduino ඒ වගේම web designing මේ වගේ ගොඩක් දේවල් තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මේ ඔක්කොම බලන්න මගේ channel එකට ගිහිල්ලා ඉතින් අනිවාර්යෙන් මගේ channel එක subscribe කරන්න, මගේ Facebook page එක follow කරන්න, මගේ Instagram page එක follow කරන්න. ඉතින් එහෙනම් අපි යමු වීඩියෝ එකට. මේ විදිහට අලුත් ප්‍රොජෙක්ට් එකක් ඕපන් කරගන්න. ඉතින් දැන් මෙතනදී මම ප්‍රොජෙක්ට් එකක් හදාගන්නම් ටෙස්ට් 1 කියලා මම මේ විදිහට දෙන්නම්. මේකේ වෙන කිසිම සෙටින් එකක් අපිට වෙනස් කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මෙතන ඩිස්ප්ලේ ෆෝමැට් එක ටයිම් කෝඩ්, ඊළඟට ඩිස්ප්ලේ ෆෝමැට් එක ඔඩියෝ වල ඔඩියෝ සැම්පල්ස් දීලා තිනවා. ඊළඟට කැප්චර් ෆෝමැට් එක HDV කියන එක මම දීලා තියෙනවා. ඊළඟට ඕකේ කරන්න පුළුවන්. ඕකේ කරපුවාම ඔන්න දැන් test 1.Premiere Pro extension එකත් එක්ක ෆයිල් එක ක්‍රියේට් වෙනවා. දැන් හරි වුණා අපේ ප්‍රොජෙක්ට් එක දැන් ඔන්න ක්‍රියේට් වෙලා ඉවරයි. දැන් අපිට පුළුවන් මේකේ වැඩ කරන්න පටන් ගන්න. ඉතින් මුලින්ම මම ඔයාලට මම කලින් වීඩියෝ එකේදී කතා කරා මේකේ මේ පැලට්ස් ගැන. මේකේ තියෙන මේ ටයිම්ලයින් එක, මේ ප්‍රෝග්‍රෑම් කියලා තියෙන එක, ඊළඟට මේ ඉෆෙක්ට් කන්ට්‍රෝල්, මේ ඔඩියෝ ක්ලිප් මේවා ගැන මම කලින් වීඩියෝ එකේදී කතා කරා. මේ වීඩියෝ එක ඔයා බලලා නැත්තම් ඔන්න දැන් ඒ වීඩියෝ එකේ link එක උඩින් වැටෙනවා. ඔයාලට පුළුවන් ඒක ක්ලික් කරලා ඒ වීඩියෝ එකත් බලන්න. හරි දැන් මම මුලින්ම මේකේ වැඩ පටන් ගන්න විදිය අදතන මම සාම්පල් වීඩියෝ එකක් දාලා පෙන්නන්න තමයි හදන්නේ. ඉතින් අපි දැන් බලමු කොහොමද මේකට අපි මේකේ වැඩ පටන් ගන්න කියලා. ඉතින් ඔයාලට පුළුවන් මුලින්ම මෙතන new ගිහිල්ලා ඔයාට sequence එකක් හදාගන්න අවශ්‍ය වෙනවා. ඇත්තට මෙතන sequence එකක් හදා ගැනීම අත්‍යවශ්‍යම නැහැ. ප්‍රොජෙක්ට් එක ඔයාට ඕනේ HD quality එකෙන්ද එහෙම නැත්නම් HD quality කියන්නේ 720p ද 1080p ද ඊළඟට 360p ද මේ විදිහට මේකෙන් සෙට් කරගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඔයාට එහෙම හදා ගැනීම හැකියාව මේකෙදි තියෙනවා. නමුත් ඔයා කෙලින්ම කැමරා එකෙන් එන අවුට්පුට් එක කෙලින්ම එඩිට් කරන්න පාවිච්චි කරනවා නම් ඔයාට sequence එකක් හදා ගැනීම අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් මම කෝකටත් sequence එකක් හදාගන්නේ කොහොමද කියලා කියන්නම්. ඔයාලට පුළුවන් මෙන්න මේ ෆයිල් වල new වල මෙන්න මේ sequence කියන එකට යන්න. sequence කියන එකට ගියාට පස්සේ ඔයාලට පේනවා මෙන්න මෙතන preset ටිකක් තියෙනවා. මෙතන සාමාන්‍යයෙන් අතරම මම නම් පාවිච්චි කරන මේ HDV කියන preset එක තමයි. මොකද HDV කියන preset එක තමයි ඔයාලට මේ වීඩියෝ එකක් බොහොම ලේසියෙන් එමන්ත quality එකට කරගන්න ඕන නම් අලුත්ම technology එකෙන් එන්නේ මේ HDV technology එක තමයි. ඔයාලට පේනවා HDV 1080p 24 fps තියෙනවා, 25 fps තියෙනවා, 30 fps තියෙනවා. ඔය විදිහට බලා ගන්න පුළුවන්. දැන් අතන මම මෙන්න මෙතන 1080 25 fps එක හදා ගන්නම්. ඊළඟට ඔයාලට පුළුවන් මෙතන sequence එකට නමක් දෙන්න. නමක් දෙන එක අවශ්‍යම නැහැ. ඔයාලට project එක ලේසියෙන් පාවිච්චි කරන්න පුළුවන්. මෙතන නමකුත් දාගත්තා නම් මම දාගන්න do 1 කියලා වගේ දාගන්න. ඊළඟට okay දෙන්න තමයි තියෙන්නේ. ඔන්න sequence එක මම දැන් okay දුන්නා. ඒකේ setting වල. එතකොට ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන අපේ timeline එක වෙනස් වුණා. දැන් මෙතන අපේ timeline එක කලින් හිස් තිබ්බේ. මෙතනත් කිසිම දෙයක් තිබෙන්නේ නැහැ, හිස් තිබ්බේ. ඔන්න දැන් අපි මෙතන sequence එක create වුණා කියලා මේ අපේ project tab එකේ මේ විදිහට අපේ sequence එක පෙන්නනවා. ඊට අමතරව මෙතන sequence එක create වෙලා අපේ අදාළ timeline එකත් create වෙලා තියෙනවා. අදාළ setting එක්කම. හරි. ඔන්න දැන් මේ තියෙන අතරම දැන් timeline එක. මම කලින් කිව්වනේ sequence එකක් හදා ගැනීම අත්‍යවශ්‍යම නැහැ.
ඔයාලට ඕන කෙලින්ම ඉම්පෝර්ට් කරගෙනත් වැඩ කරගැනීමේ හැකියාව තියෙනවා. හරි මම දැන් මේකට ෆයිල් එකක් ඉම්පෝර්ට් කරගන්නම්. ඔයාලට පුළුවන් මෙන්න මෙතන ෆයිල් වලට ගිහිල්ලා ඉම්පෝර්ට් කියලා යන්න. එහෙම නැත්නම් ඔයාලට අදාළ ෆෝල්ඩර් එකට ගිහිල්ලා ඩ්‍රැග් කරලා මේකට ඩ්‍රොප් කරන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් දැන් මේ මගේ මොකක් හරි ෆයිල් එකක් මම මේ විදිහට ගන්නම්. මම ඇත්තටම එඩිට් කරලා අවුට් කරපු ෆයිල් එකක්ම ගන්නම්. මම මේ විදිහට ෆයිල් එකක් ඉම්පෝර්ට් කරගත්තා. ඉතින් ඉම්පෝර්ට් කරගත්තට පස්සේ මෙතන මේගොල්ලෝ මේක කන්ෆර්ම් කරගෙන එක්ස්පෝර්ට් වෙනකන් ඉම්පෝර්ට් වෙනකන් ටිකක් බලන් ඉන්න වෙනවා. PC එකේ performance එක තමයි ඒක ගොඩක්ම බලපාන්නේ ස්පීඩ් එක. ඔන්න මේ විදිහට මම දැන් ඉම්පෝර්ට් කරගත්ත ෆුටේජ් එක මේකට හරියට ඉම්පෝර්ට් වුණා. ඊළඟට දැන් ඔයාලට පේනවා දැන් මෙතන මේ ප්‍රොජෙක්ට් ටැබ් එකට ආපුවාම මෙන්න මෙතන ඔයාලට පේනවා මෙන්න මේකේ අපිට මේ වීඩියෝ එකේ තියෙන මොනවද කියලා නිකන් උඩින් බලාගෙන යන්න පුළුවන් හැකියාවක් තියෙනවා. මේකේ මොනවද තියෙන්නේ මෙන්න මේ විදිහට අපි මෙන්න මේක මෙහාට එහාට මෙහාට අතර මවුස් එක ක්ලික් කරන්න දෙයක් නැහැ. ඔයා මෙන්න මේක මේ බාර් එක උඩින් මවුස් පොයින්ටර් එක අරන් යනකොට ඒ හරියේදී ඒ වීඩියෝ එකේ තියෙන මොනවද කියලා ඔයාලට බලා ගන්න පුළුවන්. හරි දැන් මම මේක මෙන්න මේ විදිහට මෙතනින් ඩ්‍රැග් කරලා මේකට ඩ්‍රොප් කරනවා. ඔන්න ඩ්‍රොප් කරා. එතකොට ඔයාලට පේනවාද දැන් මෙන්න මෙතනදී අර ඉස්සෙල්ලා මම කයි කියපු දේනවා. දැන් මම අතටම 1080p වලින් තමයි මේ සීක්වෙන්ස් එක හදාගත්තේ. නමුත් මම වීඩියෝ කරලා තියෙන්නේ 1080p ඒ අදාළ fps රේට් එකෙන් නෙමෙයි. එතකොට ඒක මෙයාට දැන් තේරිලා තියෙනවා. එතකොට එයා අහනවා අපින් මේ සීක්වෙන්ස් setting මේ වීඩියෝට ඕන විදිහට change කරන්නද කියලා. එහෙම නැත්නම් අපි දැන් හදාගත්ත setting ඒ විදිහටම තියාගෙන යන්නත් පුළුවන්. දැන් මම කෝකටත් කියලා change sequence settings කියලා දෙන්න. හරි ඔන්න දැන් අපිට මේකේ පුළුවන් මෙන්න මේ timeline එකේ මේ point එක අරන් ගිහිල්ලා බලන්න මේකේ මොනවද තියෙන්නේ කියලා. හරි. ඊළඟට ඔයාලට පේනවාද දැන් මෙන්න මෙතනදී කියන දේවල් කීපයක් තියෙනවා. ඔයාලට පේනවාද මෙන්න මෙතනින් තමයි අපිට මේ preview එකේ අපිට zoom එක වෙනස් කරගැනීමේ හැකියාව තියෙන්නේ. දැන් මම මේ fit කියන එක දුන්නාම මේක ඒ අදාළ scale එකට එයා හැදිනවා ඔටෝම. එයා ඔටෝම හදා ගන්නවා. ඒ කියන්නේ අපි මේ බාර් එක ලොකු පොඩි කරනකොට එහෙම නැත්නම් මේ ප්‍රිවිව් එක ලොකු පොඩි කරනකොට ඒකට අනුරූප විදියට එයා ඒක හදා ගන්නවා. හැබැයි අපි මෙතනින් අපිට ඊට වැඩිය හොඳ එක්ස්පීරියන්ස් එකක් ඕන නම් අපිට zoom කරලාත් ගන්න පුළුවන් හැකියාව තියෙනවා. හැබැයි මේක ගොඩක්ම ප්‍රයෝජනවත් වෙන්නේ ඔයා ඩුවල් මොනිටර්ස් වගේ පාවිච්චි කරනවා නම් මේක ගොඩක් ලස්සනට පාවිච්චි කරන්න පුළුවන්. මේ පැලට් එක වෙනම ඔයාගේ මොනිටර් එකට ප්‍රොජෙක්ට් කරලා පාවිච්චි කරන්න පුළුවන් හැකියාව තියෙනවා. නමුත් මම දැන් මෙතන එකම ස්ක්‍රීන් එක තමයි පාවිච්චි කරන්නේ. ඒකින්ද අතරම ටිකක් අමාරුයි මේ සාමාන්‍ය කලර් ග්‍රේඩින් වගේ කරනකොට මේ තනි ස්ක්‍රීන් එකේ වැඩ කරගන්න. හරි කොහොම හරි මෙතනින් තමයි අපිට අදාළ විදිහට මේක zoom කරගන්න පුළුවන් හැකියාව තියෙනවා. මම දැන් fit තමයි දාලා තියෙන්නේ. ඊළඟට අපිට පේනවා මෙන්න මෙතනින් අපිට මේකේ resolution එක එමන්ත resolution එක load වෙන මේකේ rate එක අපිට හදන්න පුළුවන්. ඒ කියන්නේ අපි දැන් මේ project එක වැඩ කරනකොට මේ project එක දැන් අපි edit කරන ටික store වෙන්නේ RAM එකේ. සාමාන්‍ය අපි දැන් මේ software එක run වෙනකොට මේක RAM එකේනේ අපි store වෙලා තියෙන්නේ මේ program එක. එතකොට අපි කරන දේවල් RAM එකේ තමයි తాවකාලිකව මෙයා store කරගන්නේ. එතකොට සමහරක් වෙලාවට ලොකු RAM එක සාමාන්‍ය 8GB 16GB 32GB වගේ RAM තියෙනවා නම් කිසිම ප්‍රශ්නයක් නැහැ. ඔයාලට මෙන්න මෙතන full කියන resolution එක දාගෙනම high quality එකෙන්ම වීඩියෝ එක edit කරන්න පුළුවන් හැකියාව තියෙනවා. නමුත් ඔයාගේ ළඟ 4GB 2GB වගේ RAM එකක් තියෙනවා නම් ඇත්තටම ලොකු මෙතන rate එක full එක හරි half එක හරි දාගෙන වැඩ කරගන්න අමාරුයි. ඇත්තටම මම නම් සාමාන්‍යයෙන් මේ quad එහෙම නැත්නම් 4n එක දාගෙන තමයි වැඩ කරන්නේ. මොකද නැත්තම් ස්ටක් වෙනවා. I think මේ project එක ගොඩ ගන්න බැරි විදිහට ස්ටක් වෙනවා. ඒකින්ද මම සාමාන්‍යයෙන් මේ 4n එක දාගෙන තමයි නැත්තම් මේ resolution එක quad දාගෙන තමයි මම සාමාන්‍යයෙන් වැඩ කරනකොට වැඩ කරන්නේ. ඇත්තටම මේ quad දානකොට අපි මේ footage එකත් අපි import කරන footage එකේ quality එකත් ගොඩක් loss වෙනවා. මේ full දාපුවම තමයි මේකේ තියෙන උපරිම quality අපිට එන්නේ. ඉතින් ඒක edit කරනකොට ලොකුවට මම මෙච්චරම consider කරන්නේ නැහැ. මම export කරනකොට මේකේ නියම resolution එකෙන් තමයි export කරන්නේ. අපි ඒක බලමු ඉස්සරහට export කරනකොට ඒක කොහොමද කරන්නේ කියලා. හරි දැන් ඔන්න ওই විදිහට තමයි එතන ඒ ටික මට පෙන්වන්න තිබුණේ. ඊළඟට මෙතනින් තව tools කීපයක් කියන්නේ මේක control කරන්න මෙතනින් play කරන්න. මෙතනින් frame එක අපිට එක frame එකකින් එක යනවා. ඔයාලට පේනවා ඉතින් මම මේ timeline එක ටික zoom කරගත්තාම මෙන්න මේ frame එකෙන් frame එකට. ඒ කියන්නේ මේකේ frame වලින් frame වලට මෙන්න මේ bar එකක් තියෙනවා. මේ ඉරි කැල්ලක් තියෙනවා පේනවා ඉතින්. අන්නේ frame එකෙන් frame එකට මෙන්න මේක click කරපුවාම ඔයාලට යනවා බලා ගන්න පුළුවන්. ඊළඟට අපිට පුළුවන් මෙතනම තව තියෙනවා හදිස්සිය අපි දැන් YouTube එකේ වගේ වීඩියෝ එකක් edit කරනවා නම් YouTube එකේ thumbnail එකට මේකෙම footage එකක් ගන්න අපිට පුළුවන් මෙතන screenshot. ඒ කියන්නේ මේ දැන් තියෙන frame එකේ
ස්ක්‍රීන්ෂොට් එකක් කියන්නේ මේ ෆ්‍රේම් එකේ දැනට තියෙන කැප්චර් එක අපිට PNG JPG GIF විදියට අපිට එක්ස්පෝර්ට් කර ගැනීමේ හැකියාවක් තියෙනවා. ඊළඟට අපිට මෙතනින් view එකක් කම්පැරිසන් කරන්න පුළුවන්. ඒ කියන්නේ අපි දැන් මේක අතන කොටක් වැදගත් වෙන්නේ කලර් ග්‍රේඩ් කරනකොට. එතකොට කලර් ග්‍රේඩ් කරාට පස්සේ කලින් තිබ්බ විදිහයි දැන් තියෙන විදිහයි අපිට කම්පෙයාර් කරගන්න අපිට මේ කම්පැරිසන් view එක පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟට මේ extract lift ඔය වගේ දේවලුත් තියෙනවා. අපි ඒක ඉස්සරහ කතා කරමු. ඊළඟට මේ add marker කියන එකෙන් අපිට පුළුවන් කොහේ හරි අපිට විශේෂ editing එකක් එහෙම නැත්නම් effect එකක් දාන්න මෙතෙන්ද මේ effect එක හොඳයි කියලා අපිට අමතක වෙනවට අපිට පුළුවන් මේ මාක එකක් ඇඩ් කරලා තියෙනවා. එතකොට ඒ මාක එක එතන ඇඩ් වෙලා තියෙනවා. එහෙම අපිට ඕන නැත්තම් මේක අපිට මෙතනින් අයින් කර ගැනීමේ හැකියාවත් මේගොල්ලෝ මෙතනදී දීලා තියෙනවා. හරි. ඉතින් අපි දැන් මෙන්න මේ ටූල් බාර් එකට. ඉතින් ටයිම් ලයින් එක ගැන කතා කරනකොට අපිට දැන් අපේ ෆුටේජ් එක ඔයාලට පේනවා ඇති. මේ විදිහට වීඩියෝ එක ඔඩියෝ එක වෙන් වෙලා තියෙනවා. ඔඩියෝ එක left right විදිහට දෙකට බෙදලා වෙන් වෙලා තියෙනවා. ඉතින් ඔයාලට පේනවා ඇති ඒක wave form එකක් විදිහට තමයි අපිට පෙන්වන්නේ. අදාළ බාර් එකක් graph එකක් විදිහට මෙතන මේ ඔඩියෝ එක අපිට පෙන්වනවා. ඉතින් ඔයාලට ඊළඟට පේනවා ඇති මෙන්න මේ එහා පැත්තෙන් තියෙනවා තව tool set එකක්. ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට මේ V1 V2 V3 කියලා මෙන්න මේ විදිහට layers තමයි තියෙන්නේ. ඇත්තටම මේකත් අර Photoshop වල තියෙන layer palette එක වගේම තමයි. අපි දැන් මෙන්න මේ layer එක අපි දැන් මේ උඩට පල්ලෙහාට කරන්න පුළුවන්. අපි මේක යටින් මොකක් හරි එකක් දැම්මොත් ඒ කියන්නේ අපි ටෙක්ස්ට් පේලියක් දානවා කියලා. එහෙම දැම්මොත් මේක පේන්නේ නැහැ. එතකොට ඒක පේන්නේ මේ layer එකෙන් නැත්නම් මේ අපේ දැන් තියෙන වීඩියෝ ෆුටේජ් එක නැත්නම් මේන් ෆුටේජ් එකෙන් උඩට දැම්මොත් විතරයි පේන්නේ. දැන් මම මේ විදිහේ එක්සැම්පල් එකක් පෙන්නන්නම්. මෙන්න මේ තියෙන මේ විදිහේ එක්සැම්පල් එකක් ඔයාලට පේන්නේ උඩින් උඩට දාලා තියෙනවා. ඉතින් දැන් මේ තියෙන layers ඔයාලට පුළුවන් මේ layers මෙන්න මෙතන මේ lock mark එකක් තියෙනවා. මේකෙන් පුළුවන් මේ අපේ timeline එකේ තියෙන මේ layers lock කරන්න. ඒ කියන්නේ දැන් මම මෙන්න මේක lock කරපුවාම ආයේ මට මේක හොල්ලන්න බෑ. ඒ කියන්නේ අපි edit කරලා අවසානයේ දැන් අතම editing process එකක් කියන්නේ ලොකු process එකක්. එතකොට සමහරක් දේවල් තියෙනවා ඒත assume තැන්. ඒ කියන්නේ පොඩි වෙනකම්ම මේක edit කරලා ඒ කියන්නේ cut කරලා සමහරක් ඒවා එකට අමුණලා ওই විදිහට කරලා තමයි තියෙන්නේ. එතකොට හදිස්සියවත් මේක එහාට මෙහාට කරනකොට මේක වෙනස් වුණොත් I think හොයාගන්න ටිකක් අමාරු වෙන්න පුළුවන්. ඉතින් අන්න ඒකින්ද අපිට මේ අපි දාලා තියෙන දැන් ෆුටේජ් එහෙම නැත්නම් අපි එඩිට් කරන ෆුටේජ් අපි දැන් දාගෙන තියෙන ෆුටේජ් ලොක් කරන්න අපිට මෙන්න මෙතන ඔයාලට පේනවාදී පුංචි ලොක් එක ලකුණක් දීලා තිනවා. අපිට මේකෙන් පුළුවන් ලොක් කරගන්න සහ ලොක් එක ඕපන් කරගන්න. ඊළඟට අපිට තව එකක් තියලා තියෙනවා මෙන්න මෙතන අපිට පුළුවන් මෙන්න මේකෙන් අපි එහෙම නැත්නම් අපි දැන් අපි තුමු මෙන්න මේකේ layer එකක් අපි දැන් මේක text layer එකක් ඊළඟට මොකක් හරි ෆොටෝ එකක් import කරගන්නවා නම් import වෙන්න ඕනේ මොන layer එකටද කියලා මෙතනින් select කරගැනීමේ හැකියාවක් තියෙනවා. එහෙම select කරගන්න පුළුවන් මම ඒක ඉස්සරහට කතා කරන්න. ඊළඟට අපිට පුළුවන් මෙන්න මෙතන මේ track එක පේන්නේ නැති වෙන්න hide කරන්න hide show option එක අපිට මෙතන දීලා තියෙනවා. ඔයාලට පේනවාද දැන් මේක show කරන්න පුළුවන් ඊළඟට hide කරන්න හැකියාව මෙතන දීලා තියෙනවා. ඊළඟට මෙන්න මෙතනින් අපිට පුළුවන් sync clock එකත් බලා ගන්න පුළුවන්. ඊළඟට audio track එක පැත්තට යනවා. මත audio layer එක පැත්තට එනකොට අපිට බලා ගන්න පුළුවන් ඒකේතර ඒ විදිහට A1 A2 A3 කියලා තියෙනවා. ඒ වගේම අපේ lock set එක තියෙනවා මේ palette lock කරගන්න, මේ layers lock කරගන්න. ඊළඟට අපිට පුළුවන් මෙන්න මෙතන මේ track එක mute කරගන්න. දැන් අරගේ show hide වගේ අපේ audio palette එකේ තියෙන්නේ මේක mute කරන්න. මොකද sound එක mute කරන්න පුළුවන්. sound එකක් show hide කරනවලදී ඒක mute කරන එක තමයි අපිට කරන්න පුළුවන්. ඊළඟට මේ යටිම අපිට බලා ගන්න පුළුවන් මේකේ master layer එක. හරි. ඉතින් ওই ටික තමයි අද මම පළවෙනි වීඩියෝ එකක් විදිහට කතා කරේ. ඇත්තටම පොඩි දෙයක් ඇත්තටම අද කතා කරේ. නමුත් ඉතින් ඇත්තටම මේ වීඩියෝ එක හොඳ නම් ඇත්තටම මම කාලෙකින් තමයි වීඩියෝ එකක් දැම්මේ. ඇත්තටම මෙතනින් එහාට මම දිගටම වීඩියෝ දාන්න පුළුවන් තරම් උත්සාහ කරනවා. සාමාන්‍ය මාසෙකට වීඩියෝ 5-6ක් විතර දාන්න උත්සාහ කරනවා. අපි බලමු පුළුවන් වේද කියලා. ඉතින් අතරම මේ වීඩියෝ එක හොඳ නම් ඔයාගේ යාළුවන්ට දැනගන්න, ඔයාගේ මේ වගේ දේවල් ඉගෙන ගන්න කැමති යාළුවාට දැනගන්න ෂෙයා කරන්න, ඔයාගේ නංගිට මාලිට මේවා දැනගන්න ෂෙයා කරන්න. ඉතින් මේ වීඩියෝ හොඳ නම් subscribe කරන්න අමතක කරන්න එපා. ඉතින් මාව Instagram එකේ follow කරන්න, ඒ වගේම Facebook page එක like කරන්න. දිගටම එකතු වෙලා ඉන්න මේ වගේ videos එහෙම නැත්නම් මේ Premiere Pro එකේ අනිත් tutorial ටිකත් ඉක්මනටම මම අරන් එන්න තමයි මේ වෙනකොට කටයුතු කරලා තියෙන්නේ. ඉතින් එහෙනම් ඔක්කොටම සුබ දවසක්. ඉතින් එනම් අපි අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බ වෙමු.